ඒ මිනිස්සුયો කියන එක තමයි සත්‍යය. පස්සේ ඇති වෙච්ච නම් කාණ්ඩ කාණ්ඩ වලට හරි සමූහ සමූහ වලට හරි අහවල් ජාති අහවල් ජාති යන නමින් ජාතිය කියන්නේ එතන සමූහය. ඒ සමූහ වශයෙන් සලකලා ඒ ඇත්තන්ට යම් යම් නම දාගත්තට ඒවා පස්සේ දාගත්තු සංඥා නාම. සංඥා නාමයක් දෘෂ්ටියෙන් අල්ලගෙන අපි අහවල්ලු අහවලු නෙමෙයි. අපි ජර්මන්ව අපි ඉංග්‍රීසියෝ කියලා අපි කියන්නේ නෑ කියලා බොහොම තදින් ඒක දෘෂ්ටියෙන් අල්ලගත්තම ඔවුන් අතර බෙහෙද ඇති වෙනවා. අද බොහෝ සෙයින්ම මේ බෙහෙද ඇතිවීමට හේතු වෙලා තිබෙන්නේ මේ තදින් ආදාන ගාහෙන් මේ මිථ්‍යා දෘෂ්ටියක් අල්ලගෙන අපි අහවල් ජාතිය අපි අහවල් ජාතිය කියලා අන්‍ය ජාතීන්ට හෙළා දැකීම හෝ විරුද්ධ අනුන් ගැන සිතීම. මේ මිථ්‍යාවකට වහල් වෙලා මහා මේ ජාතිවාදය. මම අහවල් ජාතියට අයිති එක්කෙනෙක් අනික් අය මගේ ජාතියට අයිති නෑ කියලා. ඔය වෙන් කිරීම මහා දරුණු මිථ්‍යා දෘෂ්ටිය. මේ දරුණු මිථ්‍යා මතයක් තදින් සත්‍යයක් හැටියට දැඩි සත්‍යයක් හැටියට අල්ලා ගැනීම නිසා කලින් කල කලකෝලාහල..